මේ අයියලටත් එන්න කිව්වේ 9ටද? රූපහල ප්‍රොඩක්ෂන්ස්. ඔව්. හරියටම 9ට එන්න කිව්වේ. උඹ හිතුවද අපි ප්ලේන් එකට බුක් කරලා තියෙන ටිකට් නෙවෙයි සීසන් කියලා? හිත තෙමෙනවනේ බං තනිකරම. බලන්නකෝ කොල්ලා පැරිසෙට බහින්න නිකන් ස්ලෝ මෝෂන් නෑ, ස්ලෝ මෝෂන්. පළවෙනි සීන් එකේම මෙයා අශ්වයෝ 1000ක් එනවා. ශ්‍රී ලංකේ ඉතිහාසයේ ප්‍රථම සහ ජනප්‍රියම YouTubersලා රඟපාන එකම චිත්‍රපටය. හැබැයි ඔන්න මට නම් ටිකක් ඇක්ට් කරන්න පුළුවන්. ලෝජි රැට්ටා ලකයි සිකයි ජනයි ප්‍රියයි සිරිල්ලායා. මල්ලි අර පොල් කඩපු සිරිල් නේද? ඈ? නෑ පොල් කඩපු සිරිල් නෙවෙයි. ආතල් කුඩු අපි ඊළඟට. අපේ යකෝ එක් කරපු පොළු වැඩේ. රැට්ට පාඩු හිටපන්. මොන මොකටද යකෝ කරන්නේ? කෑ ගහන්න එපා යකෝ, මොකෙක් හරි ගේ ඇතුලේ ඉන්නවා. උඹ හිතුවද දියමන්ති කියන්නේ කළු දොදොල් කියලා? ඕගොල්ලන්ට තියෙන සල්ලි ටික ලෑස්ති කරගන්න. තුවක්කුව පත්තු වුණා නම් බලන්න තිබ්බා උඹේ ඇට මුං ඇට වෙලා යන හැටි. ලෝජි මේ වැරද්ද කාගේද නැද්ද කියලා මං හරියට දන්නේ නෑනේ. අධ්‍යක්ෂණය සුරංග ද ඇල්විස්. ඒක තමයි මේක. අධ්‍යක්ෂක මහත්තයා මේ රතු පාට බටන් එක තියෙන්නේ මොකටද? සිනමා ශාලාවේදී. මං කෙල්ලව රැට්ටට බාර දෙනවා බං. බුද්ධිල වගේ. ළඟදීම.